Friends, welcome back. Welcome back කිව්වට ඔන්න ඉතින් අද තමා මම YouTube channel එක පටන් ගත්තේ. ඒ මේ බයිලා වලින් වැඩක් නෑනේ. අද අපි කරන්න ආපු වැඩේ කරන්න එපායි. ඔන්න ඉතින් අද අපි හදන්න යන්නේ Gemini use කරලා සිම්පල්ම සිම්පල් ෂූටින් ගේම් එකක්. ඉතින් මේ ගේම් එක හදන්න Gemini විතරයි. තව නෝට් පෑඩ් එකත් යූස් කරනවා. අපි බලමු ගේම් එක හදලා යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට. ඔයා දැන් Google Chrome එකට ගිහින් Geminiට කියන්න ප්‍රොම්ප්ට් එකක් ඕනේ කියලා. ඔයාට කැමති ගේම් එකේ විස්තරයත් එක්ක ප්‍රොම්ප්ට් එකක් දෙන්න. ඉතින් මම මේ ප්‍රොම්ප්ට් එක හදාගත්තා. මම මේ ප්‍රොම්ප්ට් එක හදන එක ගෙනාවේ නැත්තේ මේ ගේම් එක ගොඩක් දිග වෙන හින්දා. ගේම් එක ලු අනේ මටත් ට්‍රැක් නේ. අනේ යාළුවනේ සමා වෙන්න. වීඩියෝ එක දිග වෙන හින්දා. හොඳද? දැන් අපි මේ විදිහට කෝඩ් එක ලියාගත්තා. ඊට පස්සේ මෙතනින් කොපි කරගත්තා. කෝඩ් එක කොපි කරලා ඉවර වෙලා නෝට්පෑඩ් එක ඕපන් කරා. ඊට පස්සේ උඩ උඩ පේස්ට් කරා. ඊළඟට ෆයිල් වලට ගියා, සේව් ඇස් වලට ගියා. ඊළඟට ඔයා කැමති එකක් දීලා සේව් කරන්න. dex.html කියලා මම සේව් කරගන්නවා. ඔයාට කැමති එකක් දාන්න. හැබැයි HTML කියන එක අනිවාර්ය. අර කලින් වීඩියෝ කෑල්ලේ කන්ෆියුස් උංග බුංග වෙලා තියෙන හින්දා මම ආයේ මේ කෑල්ල ගන්නවා. ඔයගොල්ලන්ට කිසිම දෙයක් ඒකේ හරියට බලා ගන්න බෑ. ඔන්න ඉතින් මම ඒ කෑල්ල මේව කරනවා. අපි නැවතුවේ index.html එකේ. හරි, ඔන්න අපේ ගේම් එක තමයි මේ. ඔන්න ඉතින් මෙහෙම resume start. හරි, ඉතින් ඔන්න ගේම් එක පටන් ගත්තා. පටන් ගත්ත ගමන් තියාගෙන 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 ගියා. තියාගෙන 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 ගියා. ඉතින් ඔයගොල්ලන්ට මේ ගේම් එක ඕන නම් මට දාන්න, මං ඔයාලට ප්‍රොම්ප්ට් එක දෙන්නම්. ඔයා ප්‍රොම්ප්ට් එක මේ විදිහට සේව් කරලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මේ ගේම් එක ගහන්න. ඔයගොල්ලෝ ගේම් එක පොඩ්ඩක් ගහලා බලන්න, මේකේ බොස් කෙනෙකුත් එනවා. එහෙනම් කොල්ලෝ අපි ගියා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.